ලබ්බේ තොයිලේ පොල් මුඩා උද්දානේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුන් දන්න මගේ නෑ බදන් කන පුරුද්දක් ඒ උන්නතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න දූලි සුන්න කරන සුන්න චුට්ටක් පුදි උත් කපොති පුත්තා. සුන්න දූලි සුන්න කරන සුන්න චුට්ට පූදි යුත් කපෝති පුත්තා උදෙයිල්ල තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් නූලු බුද්ධ මන් දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බේරෙයි වගේ පැණි මගේ සින්දු විචාරය කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම් උඹේ කතා වලින් පේන්නේ මම ඉදි ඩුබායි සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටවුකයි මම උඹට දෙන්නේ එක ටොකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා උඹ දන්න ස්මෝක් මම වැළලුව පසුද්දා උඹ මාව අවුස්ස පසුතැවේ පසුද්දා මං. මචං ස්මෝකි ඔන් ෆයර් මචං හරිද? මචං ඒක නෙමෙයි ප්‍රශ්නේ. සැනීගේ ඇත්තටම පුබුදුද බං?